හයි හයි, කොහොමද? අද අපි දරාස් එකෙන් ගෙනාපු ප්‍රොඩක්ට් එකක් අන්බොක්ස් කරලා බලමුද? එන්න එහෙනම් මාත් එක්ක. මට දැන් ළඟදී පාටි එකක් තියෙනවා. ඉතින් මම ඒකට ග්‍රීන් කලර් ඩ්‍රෙස් එකක් තමයි අඳින්න හිතන් ඉන්නේ. ඒ ඩ්‍රෙස් එකට මට නේල්ස් වගයක් ඕන වුණා. ඉතින් මම දරාස් එකට ගිහිල්ලා බැලුවා කොහොමද නේල්ස් වල ප්‍රයිස්, කොහොමද ඩිසයින්ස් එහෙම කියලා. මම සිලෙක්ට් කරගත්තා මට හොඳයි කියලා හිතුණ ඩිසයින් එකක්. ඉතින් ඒක තමයි මං අද ඔයාලත් එක්ක බෙදාගත්තේ. මේ තියෙන්නේ මං ඕඩර් කරපු ඩිසයින් එක. මේ සෙට් එකේ නේල්ස් 24ක් තියෙනවා. ඉතින් අපිට කැමති සයිස් එකක් ඇඟිලි වලට තෝරගන්න පුළුවන්. තියෙන්නේ මං දරාස් එකෙන් ඕඩර් කරපු නේල් සෙට් එක. ඒ විදිහටම ඒ ක්වොලිටි එකෙන්ම මට ඇවිල්ලා තිබ්බා. ඉතින් ඔයාලත් මොකද හිතන්නේ මගේ නේල් සෙට් එක ගැන? එහෙනම් ඉතින් ආයේ වීඩියෝ එකකින් හම්බෙමු. Thanks for watching. Bye bye.